ජාත්‍යන්තර ළමාරෝග විශේෂඥයින් සායනිකව තහවුරු කර ඇති නව ප්‍රයාස සබන් පැටියාගේ සමසොයෙන් තියෙනවා නව ප්‍රයාස විශේෂඥ විශ්වාසය සමගින් අපිට ජාත්‍යන්තර මූල අරමුදලෙන් ලෝන් එකක් ගන්න මේ අවුරුද්දේ අන්තිම වෙනකන් ඉන්න වෙනවා ඊට කලින් නම් සල්ලි ලැබෙන්නේ නැහැ දැන් මම දැන් පොඩ්ඩකට කලින් කතා කරා ඉන්දියාවේ නියෝජ්‍ය මහ කොමසාරිස්තුමාට මං ඇහුවා දැන් මොකද වෙන්නේ තෙල් වලට එතුමා මට කිව්වා 17 වෙනිදා උදේ තමයි කිව්වා අන්තිම තෙල් නැවෙන්නේ එතනින් එහාට කිසිම තෙල් නැවක් එන්න ඒගොල්ලෝ දන්නේ නැහැ කියලා කිව්වා. ගෑස් නැවක් තියෙනවා මූදේ පාවි පාවි දැන් දවස් 5ක් එකට ගෙවන්න ඩොලර් මිලියන 10ක් නැහැ. චීන කිව්වලු ඇමරිකන් ඩොලර් බිලියන 1මාරක ණයක් කියලා තියෙනවා. ඒක දෙන්න බෑ කියලා. ජපානේ කියනවා අපිට ඕගොල්ලෝ එක කතා කරන්නවත් හැකියාවක් නැහැ කියලා. ඉන්දියාව කියනවා ඕගොල්ලන්ට කොච්චර නම් දීලා තියෙනවද තවත් මොනවද අපෙන් ඉල්ලන්න කියලා. ඉංගලන්තේ ඇමරිකාව ගැන කතා කළා වැඩක් නැහැ. මට හම්බුණා මාලදිවයිනේ ජනාධිපති නෂිඩ්. නෂිඩ් කිව්වා හර්ෂා මට පොඩි කොන්ට්‍රැක්ට් එකක් දීලා තියෙනවා ආණ්ඩුවේ. මං ඇහුව මොකද්ද? පළවෙනි පාර මම මේ මාධ්‍ය කියන්නේ මේක. හදිසි අවස්ථාවක් හැටියට සලකලා අපිට ඩොලර් ටිකක් හොයාගන්න ලංකාවට. තෙල් ටිකක් ගේන්න. ඉතින් ඒ නිසා මම කෝල් කරා MBS ට. MBS කියන්නේ මොහමඩ් බින් සල්මාන්. සෞදි අරේබියාවේ ප්‍රධානියා MBS කතා කරලා නෂීඩ් කිව්වයි කිව්වා අනේ ලංකාවට පොඩි උදව්වක් උපකාරයක් කරන්න ඕගොල්ලන්ට පුළුවන්ද කියලා. ඒත් MBS කිව්වයි කිව්වා නෂීඩ්ට අඩු ගානේ ප්ලෑන් එකක් අක් තියනවාද කියලා මේ මිනිසුන්ට. මට කතා කරන්න එපා. යුනයිටඩ් අරබ් එමිරේට්ස් එකේ රූලට කතා කරා කියලා කිව්වා. එයා කිව්වයි කිව්වා ඔය විකුණන්න මොන හරි ඒ රටේ තියෙනවා නම් ලයිස්ුවක් ගහලා එවන්න මං හිතලා බලන්නම් කියලා කිව්වයි කිව්වා. මම මේ කියන්නේ මාලදිවයිනේ ජනාධිපතිතුමා මට කියපු කතාව. අඩු ගානේ අපේ මිනිහෙන්නේ MBS ට කතා කරන්න පුළුවන් ආණ්ඩුව ඇතුලේ. අපි ඒක කොන්ත්‍රාත්තුවක් දෙන්න ඕනේ වෙන රටක ජනාධිපති කෙනෙක්ට.